අද මම ඔයාලට අරගෙන එන්නේ no makeup look එකක් කොහොමද ලේසියෙන්ම කරගන්නේ කියලා. ගොඩක් ගර්ල්ස්ලා මේකප් දාන්න කැමති වුණාට එයාලා කැමති නැහැ. මම මේකප් එකක් දාලා තියෙනවා කියලා වෙන අයට පේන්න තියෙනවට. ඉතින් අන්න ඒ වගේ අයට ගොඩක් වැදගත් වෙන මේකප් look එකක් තමයි මම අද ඔයාලට මේ පෙන්නන්නේ. හරිම easy කරගන්න ඒ වගේම හරිම charm look එකක් තමයි තියෙන්නේ මේ මේකප් එක කරාම. එහෙනම් ඉතින් අපි බලමු නේද කොහොමද මේ මේකප් එක කරගන්නේ කියලා. මුලින්ම මම මගේ මූණ ප්‍රයිමර් කරගත්තා. ඊට පස්සේ මේ kryolan brand එකේ මේ Chinese කියන කලර් එක තමයි මම අද use කරන්නේ. මොකද ගොඩක් වෙලාවට අපේ ස්කින් එකට මේ කලර් එක තමයි ගොඩක් ගැලපෙන්නේ. මෙහිදී වෙනත් කලර් එකක් එක්ක තමයි mix කරන්න ඕනේ. නමුත් මම නම් අද මේක විතරයි හරිම ස්වල්පයක් තමයි පාවිච්චි කරන්නේ. මේ විදිහට ස්ටික් එකෙන් මම තනින් තනින් තියාගන්න ෆවුන්ඩේෂන් එක මේ වගේ beauty blender එකකින් එක smoothly blend කරන්න ඕනේ. මම මෙතනදී මේ ෆවුන්ඩේෂන් එක සිලෙක්ට් කරගත්තට ඔයාලගේ BB cream එක නැත්නම් CC cream එක නැත්නම් ඔයාලා පාවිච්චි කරන ඕනම ෆවුන්ඩේෂන් එකක් මේකට use කරන්න පුළුවන්. හැබැයි ස්වල්ප ප්‍රමාණයක්. හොඳට මතක තියාගන්න මේ මේකප් ලුක් එකේදී හරිම ස්වල්පයක් තමයි ෆවුන්ඩේෂන් use කරන්නේ. කුරුලෑ ලප කැලල් ලොකුවට මෙතනදී මකන්න යන්න එපා. එතකොට ඒකේ නැචරල් ගතිය නැති වෙනවා. මේ විදිහට හොඳට ෆවුන්ඩේෂන් එක බ්ලෙන්ඩ් කරලා අරින්න. ලික්විඩ් ෆවුන්ඩේෂන් එකක් ඔයගොල්ලෝ යූස් කරනවා නම් පම්ස් එකක් හෝ දෙකක් ඔයගොල්ලන්ට ඇති වෙයි මේ මේකප් ලුක් එකට. මෙතනදී මම ෆවුන්ඩේෂන් බෙල්ලට ඇප්ලයි කරගන්නේ නැහැ. මොකද මූණේ කලර් එකයි බෙල්ලේ කලර් එකයි වෙනස් වෙන්නේ නැහැ. මොකද ෆවුන්ඩේෂන් ගොඩාක් අඩු වෙන්නේ අපි යොදාගත්තේ. ඒ හින්දා beauty blender එකේ රෆ් ගතියක් නැති හින්දා මේ විදිහට හොඳට ෆවුන්ඩේෂන් එක තද කර කර අපේ මූණට තියාගන්න පුළුවන්. ඕකේ මම දැන් ෆවුන්ඩේෂන් එක දාගෙන ඉවරයි. මේ pro concealer එක මම ටිකක් යූස් කරනවා. මොකද under eye dark circle එක මගේ ටිකක් තියෙනවා. ඒ වගේම මේ නහය මෙතන මේ දෙපැත්තේ මගේ ටිකක් දාඩිය දානවා. මෙතන මේ අත චුට්ටක් දාඩිය දාන්න බලනවා. එහෙනම් ඒ වගේ තැන් වලට මම concealer එක ටිකක් apply කරගන්නවා. මේ විදිහට තියාගෙන ඔයාලට පේනන හරිම ස්වල්පයක් තමයි මම අරන් තියෙන්නේ. මේ විදිහ මේ brush එකකින් ඒක හරිම smoothly spread කරගන්න ඕනේ. කන්සීලර් එක මේ විදිහට බ්‍රෂ් එකකින් දාගන්නකොට හරිම ලස්සනයි. මොකද මේකේ නැචරල් ගතිය වැඩි. ඉතින් ඔයාලත් මේ විදිහට කරන්න. no makeup look එකක් අපි ගොඩක් අය කැමති දෙයක් තමයි. මොකද ඒකෙන් මූණට හෙවි ගතියක් දැනෙන්නේ නැහැ. හරිම පහසුයි මේකප් එකක් තියනවා කියලාවත් දැනෙන්නේ නැහැ. ඉතින් දවසේ පුරාම හරිම ෆ්‍රෙෂ් පිට අපිට එන්න පුළුවන් මේ වගේ මේකප් එකක් දාගත්තාම. අනිත් එක මේක ඕනම තැනකට අපිට දාගෙන යන්න පුළුවන්. ඒකේ රෙඩ්නස් ගතිය ඒ වගේම මූණේ ඩල් ගතිය නැති වෙන තමයි ගොඩක් වෙලාවකට අපි මේ විදිහට කන්සීලර් එකක් යූස් කරන්නේ. ඉතින් එහෙම ගතියක් නැති කෙනෙක් නම් මේ විදිහට කන්සීලර් එකක් දාගෙන ඉන්න අවශ්‍ය නැහැ. ඒ වගේම දාඩිය දාන එක නැති කරන්න තමයි තව දුරටත් ඒ විදිහට කන්සීලර් එකක් අපි දාගන්නේ.
ඊළඟට මම මගේ ස්කින් එකට ගැලපෙන ටිකක් yellow කලර් එකක් තියෙන කම්පැක්ට් පවුඩර් එකක් මෙතනදී ස්වල්ප වශයෙන් යූස් පවුඩර් එකක් මූණේ තියෙනවා කියලා පේන්නේ නැති වෙන්න වැඩිපුර පවුඩර්ස් ඔක්කොම මේ විදිහට බ්‍රෂ් එකෙන් අයින් කරලා දාන්න. මේ තියෙන්නේ මිස් රෝස් බ්‍රොන්සර් එකක්. මේක තමයි මම අද යූස් කරන්නේ. මේක මම මගේ කම්බුල් දෙපැත්ත කන්ට්‍රෝල් කරගන්න දාගන්නවා. ඒ වගේම මේක මගේ නෝස් කට් එකටත් මම අද යූස් කරනවා. මම අද මේ බ්‍රොන්සර් එක විතරයිම යූස් කරන්නේ. වෙන දේවල් යූස් කරන්නේ නැහැ. මෙතනදී අපේ මේ කම්බුල් දෙපැත්ත highlight වෙන විදිහටයි bronzer එක කරගන්නේ. එහෙම නැතුව bronzer එක පේන්න කරන්නේ නැහැ. මේ විදිහට නිකට ටිකක් bronze කරගන්න. ඒ වගේම නළල මේ විදිහට නහය දෙපැත්ත මේ විදිහට bronzer එක දාගන්න පුළුවන්. මේ විදිහට eyelid එකටත් දාගන්න පුළුවන්. එතකොට තමයි ගොඩක් natural color එකක් එන්නේ අපේ skin එකේ. මේ bronzer එකෙන්ම තමයි මම මගේ eye shadows වලට එක ගන්නෙ. eyelid එකට මේ විදිහට මම දාගන්නවා. වෙන eye shadow මුකුත් use කරන්නේ නැහැ මම අද. ඇහි උඩට වගේම මම ඇහි ඒ යටටත් දාගන්නේ මේ bronzer එකම. ඔයාලට පේනවා මේ හැම දෙයක්ම මූණේ කන්ටෝරින් කරන දේවල් ඔක්කොම මේ බ්‍රොන්සර් එකකින් තමයි කරන්නේ. මේ පේන විදියට බ්ලෙන්ඩින් බ්‍රෂ් එකෙන් මගේ මම දාපු බ්‍රොන්සර් එක මේ උඩ අතට මෙන්න මේ විදියට කරන්න. එතකොට ඇහි දිග බවක් ඇති වෙනවා. ඒ වගේම ඇහැ හොඳට දීප්තිමත්ව පේනවා නැතුව ඇහැ පහළට වැටිලා වගේ පේන්නේ නැහැ. ඒකෙන් අමුතු ලස්සනක් ආයි මේකප් එකටත් එනවා. ඊළඟට මම මගේ natural eyebrows මේ විදියට හොඳට බ්‍රෂ් කරගන්නවා. මේ තියෙන්නේ dark brown eyebrow pencil එකක්. මේක තමයි මම අද මගේ eyebrows fill කරන්න යොදාගන්නේ. මොකද මගේ skin color එක ඒ වගේම ඔයාලට පේනවා මගේ hair color එකත් එක්ක බලද්දි මේ color එක මට ගොඩක් match වෙනවා. මොකද dark color එකක් දැම්මාම ඒකෙන් අවලස්සනක් පෙනෙන්නේ. ඉතින් මේ විදිහට යන්තමින් ඒක fill කරගෙන මේ විදිහට නැවත සැරයක් brush කරගන්නවා. එතකොට අපේ eyebrows හරිම natural විදිහට තමයි පේන්නේ. ඊට පස්සේ normally මම කරන විදිහට මේ eyebrow gel එකෙන් මම මගේ eyebrow gel කරගන්නවා. එතකොට අර ස්වභාවික විදිය තවත් ඉස්මතු වෙලා පේනවා. eyebrows වල තියෙන රෝමාර එකින් එක වෙන් වෙලා පේන විදිහට පේනවා. ඊට පස්සේ මම මගේ මේ eyeshadow palette එකේ තියෙන black color එක අරගෙන මෙන්න මේ විදිහට මගේ ඇස් කොනට දාගන්නවා. eyeliner එකක් විදිහට. නමුත් ඒක eyeliner එකක් විදිහට පේන්න තියන්නේ මම ඒක blending brush එකකින් ඒක blend කරලා හරිනවා පේන්නේ නැති වෙන්න මේ ආකාරයෙන්. ඊට පස්සේ ඒ brush එකෙන්ම මේ විදිහට eye pocket එක ඒ කියන්නේ කොන හරිය මේ විදිහට ඇඳ ගන්නවා. ඔයාලට පේනවනේ එතකොට අර ඇහි අර දිග ගතිය පේනවා. එච්චරයි eye makeup එකට කරන්නේ. ඊට පස්සේ මම මගේ ලැබෙල් lip balm එක මගේ තොල්ලට ගන්නවා.
මේ තියෙන ෆාමසි බ්‍රෑන්ඩ් එකේ තියෙන ලිප් කලර් එකක්. මේක ටිකක් ඔරෙන්ජ් කලර් එකට හුරුයි. මේ විදියට ලිප් කලර් එක ගාලා මම කරන්නේ ඊට පස්සේ ටිෂු එකක් ආදාරෙන් මේ ලිප් කලර් එක යවනවා. ඒ කියන්නේ ලාවට ඒකේ කලර් එක හිටින්න තමයි මම ලිප්ස්ටික් එක දාගන්නේ. ඊට පස්සේ කරන්නේ මම මගේ අර කලින් මම හැමදේටම පාවිච්චි කරපු බ්‍රොන්සර් එකෙන්ම මේ විදියට බ්‍රෂ් එකක් ආදාරෙන් ඒක මගේ ලිප්ස් පොඩ්ඩක් ටච් කරගන්නවා. එතකොට අපේ සාමාන්‍ය නැචරල් ලිප් කලර් එක තව ටිකක් ඔපන නැං වෙලා වගේ පේන්නේ. මේ විදිහට මම මස්කාරා ටිකකුත් යූස් කරනවා. ඔයාලට කැමති නම් විතරක් මේ විදිහට ග්ලොස් එකක් දාගන්න පුළුවන්. ග්ලොස් එක දාන්නෙත් මම මේ පේන විදිහට උඩටයි පල්ලෙහා ලිප් එකේ අන්නේ මැද හරියටයි විතරයි. මම සාමාන්‍යයෙන් දාන හයිලයිටර් එක ටිකක් දානවා. ඒකත් පේන්නේ නැති ලාවට පේන විදිහට තමයි දාන්නේ. බ්‍රෂ් එකක් ආධාරයෙන් නැතුව ඔයාලට මේ විදිහට ඔයාලගේ ඇඟිල්ල පාවිච්චි කරලා මේ විදිහට ලාවට තියාගන්න උනත් පුළුවන්. මේ මේකප් එක බොහෝම ලයිට් මේකප් එක දැම්මද කියලාවත් පේන්නේ නැහැ. ඊට පස්සේ මම මගේ සෙටින් ස්ප්‍රේ එක දාගන්නවා. මේ විදිහට සෙටින් ස්ප්‍රේ එකක් යොදා ගැනීමෙන් අපේ මේකප් එක ගොඩක් වෙලා රඳව ගන්න පුළුවන්. ඒ වගේම වැඩිපුර පවුඩර්ස් අරමව තියෙනවා නම් ඒවත් ඉවත් වෙලා යනවා. ඒ වගේම දවස පුරාම මේකප් එක හොඳ ෆ්‍රෙෂ් ලුක් එකකට තියාගන්න පුළුවන්. ඉතින් මේකප් මේ විදිහට සෙටින් ස්ප්‍රේ එකක් නොදවුනත් ඔයගොල්ලන්ට මේ මේකප් එක කරගන්න පුළුවන්. මම කියන්නේ වඩා හොඳයි මේ විදිහට මේකප් සෙටින් ස්ප්‍රේ එකක් යොදා ගන්න පුළුවන් නම්. ඉතින් මම දැන් මගේ මේකප් එක කරලා ඉවරයි. මම හිතනවා මේ මේකප් ලුක් එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මොකද මේකප් එකක් දාන්න කැමති වුණත් ඒ ලුක් එක පෙන්වන්න කැමති නැති අය ඉන්නවනේ. ඒ කියන්නේ මේකප් එකක් දාලා තියනවා වගේ. ඉතින් ඒ අයට ගොඩක් වැදගත් වෙවි මේක. ඒ වගේම ඕනම තැනකට මේක මම කලින් කිව්වා වගේ අපිට දාගෙන යන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. එහෙනම් ලයික් එකක් දාන්න, වෙනද වගේම කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් වෙලා එකතු වෙන්න මාත් එක්ක. එහෙනම් ඉතින් ඔයාලව ලස්සන කරන තවත් රහසක් අරගෙන එන්න. ගිහින් එන්න. බයි.